ඩුබායි, කුවේට්, සෞදි වගේ මැද පෙරදිග රටවල් වල කාර්යබහුල ජීවිතයක් ගත කරන ඔයාලට තමයි අද වීඩියෝ එක. මට ඉන්බොක්ස් මැසේජ් කරලා කමෙන්ට් කරලා හෙල්දි රෙසිපි ඉල්ලපු ඔයාලට මේ රෙසිපි එක try කරලා බලන්න පුළුවන්. බටර් මේස හැන්දකට මෂ්රූම් ග්‍රෑම් 100ක්, මීට් ග්‍රෑම් 50, පොඩි බිම් ගෙඩියක්, සුදු ඉඟි දෙකක් එකතු කරලා ටිකක් ටෙම්පරාරි කරගන්න. ඊළඟට මේ ටිකට වතුර ටිකක් එකතු කරලා බ්ලෙන්ඩ් කරගන්න. බ්ලෙන්ඩ් කරාට පස්සේ මේක ලිපේ තුල අමතරව ලුණු ගම්මිරිස් මේකට එකතු කරන්න. ඔයා මට කිව්වේ බත් කුඹුස් රොටි නාන් කාලා ඇති වෙලා කියලා. ඉතින් වෙනසකටත් එක්ක මේ රිෆ්‍රෙෂින් සුප් එක try කරලා බලන්න. දවස් අවසානයේ ඔයගේ මහන්සිය කාන්සිය දෙකම ඔයාට නැති කරගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නේ නැතුව හදාගන්න පුළුවන් හින්දා ඔයාගේ බිසි ලයිෆ් එකට තව වැඩක් එකතු වෙන එකකුත් නැහැ. ඉතින් ඔයා ඉන්න රටත් කමෙන්ට් කරගෙන යන්න. ගිහින් එන්න සුබ දවසක්.